YouTube එකෙන් කොච්චර මාසෙකට හොයන්න පුළුවන්ද? ඉතින් ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. අයිබෝන් කියලා පිළිගන්න හැමදාම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ YouTube කරන content creator කෙනෙකුට මාසෙකට කොච්චරක් හොයන්න පුළුවන්ද කියලා. ඉතින් මේකේ ගත්තොත් එහෙම දෙපැත්තක් ඉන්නවා. ඒ කියන්නේ තව කෙනෙක්ගෙන් ඇහුවම YouTube කරන කෙනෙක්ගෙන් සල්ලි හොයන්න පුළුවන්ද කියලා. content creators කරන කට්ටියක එක කොට්ටාශයක් කියනවා මේකෙන් ලක්ෂ ගණන් හොයන්න පුළුවන් කියලා. ඒ තව කොට්ටාශයක් කියන්නේ වැඩක් නෑ බං හිතන තරම් ගණක් හොයන්න බෑ. පොඩි ගණක් තමයි හොයන්න පුළුවන් කියලා. ඉතින් මේ දෙගොල්ලොම එක අතකින් සාධාරණයි. ඉතින් ඒ සම්බන්ධයෙන් තමයි කතා කරන්න යන්නේ මේ කොහොමද මේක වෙන්නේ කියන එකට. තව කෙනෙක්ට ඒ කියන්නේ ලොකු මුදලක් හම්බෙන්නත් තව කෙනෙක්ට අඩු මුදලක් හම්බෙන්නත් හේතුව තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම කතා කරොත් YouTube වල CPM කියලා දෙයක් තියෙනවා. ඉතින් CPM කියන්නේ මොකක්ද කියලා කිව්වොත් එහෙම ඔයගොල්ලන් දකින්න ඇති ලංකාවේ ඒ කියන්නේ වීඩියෝ එකක් අපි බලනකොට ඇඩ් ප්ලේ වෙනවා. ඉතින් ඒ ඇඩ් වලට ගෙවන ගාණක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ ඒ කියන්නේ views 1000කට ඩොලර් එකටත් වඩා අඩු ගාණක් තමයි සාමාන්‍යයෙන් ගෙවන්නේ. දල වශයෙන් හදලා බැලුවා. ඉතින් ඒකම වෙන රටක ඒ කියන්නේ හිතන්න ඔස්ට්‍රේලියන් කට්ටියක් හරි නැත්නම් ඇමරිකන් කට්ටියක් හරි නැත්නම් ජර්මනි කට්ටියක් හරි ඒ කියන්නේ ඉටලි ෆ්‍රාන්ස් ඒ වගේ ඔඩියන්ස් එකක් අපේ වීඩියෝස් බලුවොත් එහෙම එතකොට අපිට හම්බෙන මුදල වැඩි. මොකද ඒ ෆොරින් බේස් එකට ඒගොල්ලන්ගේ රටවල CPM රේට් එක වැඩි හින්දා. ඉතින් ඒකෙන් තමයි මූලිකවම මේ ලංකාවේ content creatorsට අඩු වැඩි විදියට මුදල් යන්නේ. ඉතින් ඒකට හේතුවක් තමයි ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ඔයගොල්ලන් දැකලා ඇති ලංකාවේ තියෙනවා village life කියලා channel එකක්. ඒ channel එකේ දැනට ඒ කියන්නේ ලක්ෂ 10 පැනලා තියෙන්නේ. ඉතින් ඒ channel එකේ ගොඩක්ම ඉන්නේ foreign based කට්ටිය. ඒ කියන්නේ subscribe කරලා තියෙන කට්ටිය. ඉතින් මම නම් හිතන විදියට ඒ channel එකේ සාමාන්‍ය දල වශයෙන් මාසයකට ලක්ෂ මං හිතන්නේ ලක්ෂ පැනලා මං හිතන්නේ ගාණක් හොයනවා ওই channel එකෙන්. මොකද ඒකේ ඉන්නේ foreign based audience එකක් ඉඳලා. ඉතින් අපි ඒකම ගත්තොත් එහෙම ලංකාවේ වෙනත් channel එකක ගත්තොත් එහෙම ඒ කියන්නේ ලංකාවේම ඉන්න audience එකක් ගත්තොත් එහෙම ලක්ෂ 10ක් ඉන්න channel එකක් ඒක වෙන්නේ නැහැ. මොකද ලංකාවේ ඉන්න audience එකට ගෙවන ගාණ අඩුයි. ඉතින් අර ඒක තමයි අර කෙනෙකුනාගෙන් කෙනෙකුනාට ওই ගාණ වෙනස් වෙනවා කියලා කියන්නේ. ඉතින් ඒ හේතුව හින්දා තමයි දැන් සමහරලාට යාළුවෙක් අහනවා මචං YouTube වලින් ඔයා කීයක් හොයනවද කියලා. ඒක සමහර කට්ටියට එක එල්ලේ උත්තරයක් දෙන්න බෑ. එතකොට සමහර මාසවල ඒක අඩු වැඩි වශයෙන් බෙදලා යන්න පුළුවන්. ඉතින් ඒකින්ද මෙහෙමයි කියලා ගානක් කියන්න බෑ. ඒක ඉන්න ඔඩියන්ස් එක අනුව වෙනස් වෙන්න පුළුවන් කෙනෙකුනාගේ කෙනෙකුනාට. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ලංකාවේ මම දැනට බලලා තියෙන විදිහට සාමාන්‍යයෙන් views ලක්ෂයකට ඩොලර් 25ක් 50ක් අතර මුදලක් හම්බ වෙනවා. ඒ කියන්නේ views ලක්ෂයකට ලංකාවේ ඔඩියන්ස් එක මම කියලා කියන්නේ. ඉතින් ඕකම අපි ගත්තොත් එම් ෆොරින් ඔඩියන්ස් එකකට ඔයිට වඩා වෙනස් වෙනවා. ඒ කියන්නේ ෆොරින් ඔඩියන්ස් එකක් ඉන්න channel එක මේ ගාන වෙනස් වෙනවා. ඉතින් ඒකින්ද මම කියන්නේ අර ඉන්න තමන්ගේ ඔඩියන්ස් එක අනුව මේක වෙනස් වෙනවා. දැන් හිතන්න අපේ ලංකාවේ පුද්ගලෙක් ඔස්ට්‍රේලියාව ගිහලා ජීවත් වෙනවා කියලා. එතකොට එයාත් ෆොරින් කෙනෙක් විදිහට තමයි ගණන් ගන්නේ. ඒතර හිතන්න එයා මෙල්බන් වල ඉඳන් මගේ channel එක watch කරනවා කියලා කියන්නේ ඒකත් මට යන්නේ ඒ කියන්නේ view එක ෆොරින් විදිහට. එතකොට එහෙන් බැලුවොත් එහෙම අර ෆොරින් කියලා අර පිටරට වෙනත් ලංකාවේ පිට නොවන කෙනෙක්ම ඉන්න ඕනෙත් නෑ. අපේ හය හරි කමන්නේ නෑ. ආ කියන්නේ අපේ පොඩක් ගිහිල්ලා ඉන්නවා පිටරට වල ඩුබයි වල ඉන්නවා. ඉතින් ඒ වගේ රටවල අපේ ලංකාවේ ඉන්න පුද්ගලයෝ ගිහිල්ලා වෙන රටක ඉඳන් හරි අපේ වීඩියෝස් බලුවොත් ඒත් අපේ ඒ කියන්නේ අපිට හම්බ වෙන මුදල වැඩි. ඉතින් ඒකෙන් තමයි කියන්නේ අර කෙනෙකුනාගෙන් කෙනෙකුනාට මේක වෙනස් වෙනවා. ඉතින් දල වශයෙන් ගත්තොත් එහෙම ලංකාවේ පුද්ගලයෙක් මම කියන්නේ සාමාන්‍යයෙන් views මාසයකට ලක්ෂයකට වඩා આવොත් එහෙම මම කියන්නේ ඒ කියන්නේ කවලම ඉන්නවනම් මම කියන්නේ ඒ කියන්නේ ලංකාවේම ඔඩියන්ස් එකක් විතරක් නැතුව ඒ කියන්නේ කවලම ඉන්නවනම් ලංකාවේ කට්ටියක් ඉන්නවා ඒ කියන්නේ එක්කෙනෙක් දෙන්නෙක් ඒ කියන්නේ වෙන වෙන රටවලත් ඉන්නවා 100ක් 200ක් වගේ කියන්නේ ඇමරිකන් ඔඩියන්ස් එකකුත් ඉන්නවා එහෙම කවලම ඉන්න ඔඩියන්ස් එකක් ඉන්නවනම් මම කියන්නේ අනිවාර්යෙන් ඩොලර් 100ක් 200ක් අතර මුදලකට යන්න පුළුවන් views ලක්ෂය පැන්නොත් එහෙම. ඉතින් ඒ මං කිව්වේ මේ කවලම ඉන්න ඔඩියන්ස් එකට. ඉතින් ඒත් හිතන්න ඔයාලට තනිකරම ෆොරින් බේස්ඩ් ඔඩියන්ස් එකක් ඉන්නවා කියන්නේ ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් හිතන්න ඇමරිකන් කට්ටිය නැත්නම් UK නැත්නම් ෆ්‍රාන්ස් ඉටලි ඔයගේ ජර්මනි ඒ වගේ රටවල කට්ටිය ඔයාගේ channel එක subscribe කරලා තියෙනවා නම් ඔයාට ලොකු මුදලකට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මාසයකට ලක්ෂ 2 පැනලා හොයන්න පුළුවන්. ඔයා හරියට ඔයාට views ටික තියෙනවා නම් ඔයා හරියට videos දානවා නම්. ඉතින් ඔන්න ඕක තමයි ලංකාවේ තත්ත්වය. ඉතින් මම කියන්නේ මෙහෙමයි ලංකාවේ ඔඩියන්ස් එක ටාගට් කරලා වීඩියෝ කරන්න අවුලක් නැහැ. ඒත් මම කියන්නේ පුළුවන් නම් ෆොරින් බේස්ඩ්
ටාගට් කරලා, ඒ කියන්නේ ෆොරින් කට්ටිය ටාගට් කරලා වීඩියෝස් හදන්න බලන්න. මොකද ඒ ෆොරින් කට්ටිය 10000ක් 20000ක් හිටියත් ඔයාට ලංකාවේ ලක්ෂයක් විතර ඉන්න ඔඩියන්ස් එකෙන් සල්ලි අර 10000ක් 20000කින් ගන්න පුළුවන් ඔයාට ෆොරින් බේස්ඩ් ඔඩියන්ස් එකක් හිටියනම්. මොකද එච්චරටම CPM රේට් එක වැඩි වෙනත් රටවලට ගෙවන ගාන. ඉතින් ඒකින්ද මම කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් එක්සැම්පල් ගත්තොත් එහෙම ඔය විලේජ් ලයිෆ් channel එක, එතකොට තව තියෙනවා රිස්ටෝරේෂන් එවරිතින් කියලා channel එකක් තියෙනවා ලංකාවේ පට්ටම වැඩක් කරන channel එකක්. අයියා කෙනෙක් එයා කරන්නේ පරණ බයික් එහෙම වාහන තනිකර ගෙනල්ලා ඒවා අලුතෙන් හදලා ඒ ඔක්කොම වීඩියෝ කරලා දානවා. එයාට මිලියන් ගණන් views තියෙනවා. ඉතින් තනිකරම එයාගෙත් ෆොරින් කට්ටිය තමයි ඉන්නේ. ඒ කමෙන්ට්ස් කියවම තේරෙනවා. ඒක තනිකරම ඇවිල්ලා කමෙන්ට් කරන්නේ පිටරට කට්ටිය. ඉතින් ඒකින්ද මම කියන්නේ කරනවා නම් channel එකක් පිටරට බේස් කරලා කරන්න කියලා කියන්නේ. මොකද ඒක වටිනවා. මොකද එහෙම කට්ටියක් ඇල්ලුවොත් ඔයාට ඒ කියන්නේ වෙන කරන්න කිසිම දෙයක් ඕනේ නැහැ. ඔයාට රස්සාවක්වත් කරන්න ඕනේ නැහැ. ඔයාට වෙන ආදායම් මාර්ග මුකුත් ඕනේ නැහැ. ඔයාට ඒ channel එකෙන්ම ගොඩ යන්න පුළුවන්. මොකද ඒ තරම් මුදලක් හම්බ වෙනවා foreign based audience එකකට ඔයා වීඩියෝස් කරොත් එහෙම. ඉතින් ඒකින්ද මම කියන්නේ පටන් ගන්නව නම් කෙනෙක්ට පිටරට ටාගට් කරලා. ඉතින් Tamanට උදාහරණයක් වචන මම ගත්තොත් එහෙම පිටරට ටාගට් කරලා කරනවා නම් ඔයාට ASMR වීඩියෝස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන් දැකලා ඉතින් ගොඩක් කට්ටිය අර මේ කෑම කන වීඩියෝස් දාලා දිනවා. ඉතින් ඒව ඕනෙක් කෙනෙක් බලනවා. ඉතින් ඒ වගේ එකක් කරන්න පුළුවන්. එතකොට අපි මොකද භාෂාව වලත් තියෙන ඉඳ අපිට කතා කරන්න ඉංග්‍රීසි අමාරු වෙනද අපිට ඒ කියන්නේ කතා කරන්න නැතුව channel එකක් කරන්න පුළුවන් ක්‍රම තමයි මම කියන්නේ. ඒතර කෑම කන එක එකක්. එතකොට පරිසරය ගැන වීඩියෝස් වලට දාන්න පුළුවන්. එතකොට රිස්ටෝරේෂන් මම අර කිව්ව වාහන හදන ඒවා. ඉතින් ඔයාලට ඒ සම්බන්ධ දැනුමක් තියෙනවා ඒව කරන්න පුළුවන්. නැත්තම් කුකින් channel එකක් කරන්න පුළුවන්. කෑම ඔයින විදිහේ පෙන්නන්න පුළුවන්. අර මේ විලේජ් ලයිෆ් එක වගේ. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් අයිඩියාස් තියෙනවා. මම කියන්නේ පිටරට බේස් කරලා කරනවා නම්. ඉතින් ඔය දේවල් ටික තමයි මට කතා කරන්න ඕනලා තිබ්බේ. මොකද ගොඩක් කට්ටිය අහලා තිබ්බා. ඒ කියන්නේ මගේ යාළුවොත් අහනවා මචං ඔකෙන් සල්ලි හොයන්න පුළුවන්ද? YouTube එකෙන් කීයක් හොයනවද? ගාන කියපන්. ඉතින් එහෙම කියලා කියන නිසා මම මේ වීඩියෝ කරන්න හිතුවේ. ගොඩක් අයට මේක තේරෙන සිංහලෙන් කියන්න ඕන හින්දා. ඉතින් අර දේ තමයි මම කියන්නේ. තමන්ගේ ඉන්න ඔඩියන්ස් එක අනුව ඒක වෙනස් වෙනවා. ඉතින් දැන් මගේ එකත් එහෙම මගේ ඔක්කොම කවලම ඉන්න ඔඩියන්ස් එකක් ඉන්නේ. මගේ ලංකා කට්ටියක් ඉන්නවා, ඩුබායි, ඇමරිකා, එතකොට ඉංග්ලන්ඩ්. ඉතින් අර ගොඩක් කට්ටිය දැන් ඔය පිටරට ඉන්න කට්ටිය පිටරට කියන්නේ වෙනත් ජාතික නෙමෙයි අපේම කට්ටිය ඒ රටවල ගිහිල්ලා මාව සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටිය. ඉතින් ඔයාලට ෆොරින්ම ටාගට් කරන්න බැරි නම් මම කියන්නේ අඩු ගානේ කවලමේ හරි තියෙන channel එකක් හදන්න බලන්න. ඒ කියන්නේ ඔක්කොටම පොදුවේ බලන්න පුළුවන් channel එකක්. ඉතින් එහෙම දෙයක් කරොත් මම කියන්නේ ඔයගලන්ට හොඳ මාසික ආදායමක් හොයාගන්න පුළුවන්. දල වශයෙන් 50000කට කෙට් වෙන වගේ හොයාගන්න පුළුවන් හරියට channel එක කරොත් එහෙනම් හරියට views ටික තියෙනවා. ඉතින් අර ඒ කියන්නේ content එක හදන content එක මිනිස්සුන්ට වටින දෙයක් හදන්න. මොකද අර මේ ඕනේ කෙනෙක් content එකක් දානකොට බලන්නේ Tamanට එකෙන් වැදගත් දෙයක් ගන්න තියෙනවනේ දෙයක් විතරනේ ඒකෙන් subscribe කරලා යන්නේ. ඉතින් ඒ වගේ අර තව කෙනෙක්ට නොදන්න දෙයක් කියලා දෙන්න බලන්න. ඉතින් අර බොරු කියලා දෙන්න එන්න බෑ. සමහර ඔයගොල්ලන් දැකලා ඉතින් අර thumbnail එක බොරුවට වෙන ෆොටෝ එකක් දාලා තිනවා. ඒනොට වීඩියෝ ටික ගාම වෙන දෙයක් තියෙනවා. ඉතින් ඒ වගේ අර බොරු කරලා views ගන්න අර එහෙම කරන්න යන්න එපා. මිනිස්සුන්ට දෙයක් දීලා දෙයක් ඕගොල්ලන් කරන්න බලන්න. ඉතින් මට ඔය දේ තමයි ඔයගොල්ලන්ට කියන්න ඕනලා තිබ්බේ. ඉතින් ඒ වගේ මතක ඇතුව රයි ප්‍රොඩක්ෂන්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒතර මම ඉස්සරහට වීඩියෝ එකක් දාපුවාම ඔයගොල්ලන්ට notification එකක් එනවා. ඒ වගේම රයි motors YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට විපරණේ තියෙන වාහන ඔයගොල්ලන්ට ඒ channel එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් නැවත හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.